राइट अभी मैं भी टेकिंग ओसा लैब शीट नंबर टू एक कथा करूँ राइट ये तो कोटे आप इधर मैं के मैं वर्चुअल बॉक्स के यूज़ करना कलिंग वीडियो के की वो आगे मैं ऑटो ना कोकल एनवायरनमेंट के यूज़ करना पुलवा ये तो कोटे मैं के बोलिए मैं अभी टेक कराना थी कि ना मैं के लॉग इन टू द सिस्टम एंड टाइप पीडब्ल्यूडी कमांडिंग के अन्य print working directory කියන්නේ. හරිද? ඒ කියන්නේ අපි දැන් ඉන්නේ කොහෙද කියලා බලාගන්නේ PWD එකෙන්. Note down the absolute path. Absolute path එක මෙතන ලියන්න කියලා. ඒ කියන්නේ අපි දැන් ඉන්නේ කොහෙද කියලා අපි සාමාන්‍යයෙන් මේක open කරපු ගමන් අපි ඉන්නේ කොහෙද කියලා බලල ලියන්න කියලා තමයි මෙතන කියන්නේ. එතකොට මම terminal එක open කරගන්න. Right. තව ටිකක් zoom කරගමු. හරි. එතකොට PWD command එකවත් අපි බලන්න පුළුවන් home කියන එකේ පවන් කියන directory එකේ තමයි ඉන්නේ. ආ කෝකල් එකේවත් home dash user කියන directory එකේ තමයි defaultly ඉන්නේ. හරිද? ඒ කියන්නේ පටන් ගන්න දැන එතන. right? එතකොට මෙතන absolute path එකට කියනවා අපි absolute path name එක කියලා. එතකොට absolute path name එක වෙන්නේ ඒක. හරිද? right. ඊට පස්සේ තියෙනවා now use cd command to change your directory. අපි මේ දන්න දේවල්. change directory කියන CD command use කරන්න පුළුවන් directory එක මාරු කර ගන්නවට හරිද CD command එක change your directory to මෙන්න මේ මෙන්න මේ එක hash එක කියලා කියන්නේ hash name එක slash කියලා කියන්නේ එක slash එක කියලා කියන්නේ මේක ඇල root folder root directory එක හරිද ඒක අපි කියමු ලියමු මෙතන root හරිද root ගාවට යන්න කියලා කියන්නේ root ගාවට ගිහිල්ලා टाइप करने ls dash l की ना कमांड देगा एंड ऑब्जर्व डिफरेंट फील्ड्स दैट कैन बी सीन इन द आउटपुट हर द आउटपुट टेके मोनावद और डबल आगन बुलान के लिए बुलान निकल दिया इट वाज से हाउ कैन यू रिकॉग्नाइज लुकिंग एट ऑलराइट मैं कहती हूँ ना परमिशन सीन ने का बुलान निकल राइट व्हाट डू दिस फील्ड्स मीन राइट අපි ඉස්සෙල්ලා යමු root folder එකට. එතකොට දැන් අපි ඉන්නේ root folder එකට වඩා ටිකක් ඉස්සරයි. හරිද? root folder එකට යන්න අපි මේකෙන් පසට පසට යනවා දැන්. ඔයාලට පේනවද මෙතන dash power මේ hash මේ slash power ඊට පස්සේ home. ඒක නෙවෙයි එළියට ගියාම තමයි තනි slash එකක් විතරක් තියෙනවා. මම එතකොට යන්න මෙතන cd double dot command එක ගාව එළියට යන්න පුළුවන් එකක්. එතකොට දැන් ඉන්නේ home එකේ. හරිද? තව cd double dot එක ගාව කෙලින්ම එළියට යනවා එතකොට ඉන්නේ කෙලින්ම root එකේ හරිද දැන් ඉන්නේ root folder එකේ දැන් බලමු මේක මොනවද තියෙන්නේ කියලා right ඔන්න ඔය වගේ files ගොඩාක් තියෙනවා මේකේ තියෙනවා මෙන්න මේ වගේ files and folders ගොඩාක් තියෙනවා හරිද මේ විදියට ඊට පස්සේ අපිට කියනවා මේගොල්ලන්ගේ මේ check කරලා බලන්න කියලා මෙන්න මෙහෙම දෙයක් How can you recognize file directory by looking at this output? File layer directory ka, file layer folder ka, directory ka, folder layer. When asked, "Kerala andro gani kohom adha read write execute permission tiye da kiela balan ni kiela kena da meke me mulling kiena keng mulling mul diye na ekhe metana diye na da metana apit diye na kamo dr dash xr dash xr R E X right R dash X ओह मैं कहती हूँ हर मैं क्या दी ये तो कोटा मम्मी का लिए लगे नन्ना वाला डर right ऐ तो उड़ मैंने मैं हम मंगा तो मैं का विदान बोला मैंने वो कैली के ही पेगर डे मूलिंग मूल किया ना मैंने मैं डी आ करें किया मैंने डायरेक्टर किया ने का हर इड पर से मैंने मैं ही दिया था तूने तो उन्हें लिंक කියන আইডিয়া එකක් ඒක ලොකු আইডিয়াක් ඕනේ ඊට පස්සේ මේ r-x කියන්නේ users ලට කොහොමද මේක මේ
මේකේ read and write execute කියන ටික මේ වෙන්නේ කොහොමද කියලා මුලින් users ලට ඊට පස්සේ group of users ලට මේ කොටස අනිත් කෑල්ල other users ලට හරිද මයිකල් ලියන්න මෙතනින් ඒ චුට්ටක් නිකන් ඔළුවේ තියාගන්න මේ permission දෙන විදියක් right මේක users ලට a group of users letter and made a other users letter right may what is it then may r dash x kiyala kiyanne mehema hari r kiyala kiyanne read permission ekak tiyena dash එකෙන් කියන්නේ දැන් එතන තියෙනක නෑ ඒ කියන්නේ අපිට තියෙන read write execute කියන තුනනේ ද read තියෙනවා write නෑ execute එක තියෙනවා ඊට පස්සේ i group of users ලට එහෙම තමයි read එක තියෙනවා write එක නෑ execute තියෙනවා other users ලට same right දැන් මෙතන අපි වෙන එකක් අරන් බලුවොත් මම වෙන එකක් ගන්නම් මේ විදියට කැලේ තුනෙන් තුන මේ මුල් එක බෙදලා වෙනම ඊට පස්සේ කැලේ තුනෙන් තුනයි බෙදා හරිද එතකොට මේක ගත්තොත් මේක link එකක් ඊට පස්සේ මේකේ users ලට write read execute කියන තුනම තියෙන group of users ලට other users ලට තුනම තියෙන හරිද අපි දැන් මේකේ මෙයා users ලට read මේ permission එක නැත්තම් මෙතන ඉන්නවනම් මේ දි dash right ඒක වැදගත් කියලා හිතනවා ඒක ලොකු සිද්ධියක් නෑ ඊට පස්සේ අපි දැන් මේකේ තියෙන ටික ඔයාලා පොඩ්ඩක් අධ්‍යයනය කරලා බලන්න එහෙම ලොකු දෙයක් නැහැ ඊට පස්සේ කියනවා මෙන්න මේ විදිහට මෙන්න මේ ෆෝල්ඩර්ස් වල ගිහිල්ලා ls-l ටයිප් කරලා මේ චෙක් කරලා බලන්න ෆස්ට් ලෙටර් ඔෆ් ද ඊච් ලයින් ආරයි ඊට පස්සේ මේකේ ඉතින් ටික කියන බලනවා මේකේ මුලින් දෙන්නේ මේකේ නම්බර් 5 ලින්ක්ස් ගන්න තියෙන්නේ හරිද ඔව් number of links කියන කොටසයි මුලින් තියෙන්නේ ඊට පස්සේ තියෙනවා ඕන group එක තියෙනවා size in bytes තියෙනවා last modified date එක තියෙනවා ඊට පස්සේ date and time එක name of the directory of file directory of file right ඔය ඩිය තමයි තියෙන්නේ right හරි ඊට පස්සේ අපිට කියන අර විදියට ෆෝල්ඩර්ස් ටිකට ගිහිල්ලා බලන්න කියලා මේ මොනවද ඒකේ තියෙන්නේ කියලා බලන්න කියලා අපි එක bin folder එකට වගේ ගිහිල්ලා බලමු මේකේ මොනවද තියෙන්නේ කියලා. එතකොට යන්න නම් දැන් මේකේ bin folder එකක් කියලා එකක් තියෙනවා ඔයාලා මෙතන පේන ඇති. ලයිට් එතකොට අපි cd bin කියන එකට යමු. එතකොට මම දැන් ඉන්නේ bin folder එකේ. ඒක ls-l කියලා ගේවොත් ඔයාලා බලන්න පුළුවන් මේ විදිහේ ෆයිල්ස් ගොඩක් තියෙනවා. ඒක දැන් මේ මුලින් ඩෑෂ් තියෙන ඒවා බැලුවොත් එතන බලන්න පුළුවන් ඒක ඇවිල්ලා ෆයිල් ලැබවට පත් වෙනවා හරිද එතකොට zip කියලා ෆයිල් එකක් තියෙනවා මේකේ right හරි right ඊට පස්සේ ඒකේ තව ෆෝල්ඩර්ස් කීපයක් තියෙන ඒවා ටික ගිහිල්ලා බලන්න කියලා තියෙනවා ඒක ඔයාලා ගිහිල්ලා බලන්න ඒකට මම එතනදී ගිහිල්ලා බලලා මේව කරන්නේ නැහැ එතන කොහොමද තියෙන්නේ අපිට අර ෆස්ට් ලෙටර් එක පොඩ්ඩක් බලලා මොනවා වගේද කියලා පොඩ අධ්‍යයනය කරන්න විතරයි. ඊට පස්සේ හතරවෙනි එකට තියෙනවා use following methods to go back to home directory. හරිද? අපි දැන් home directory කියන්නේ මොකද? අපි මුලින් අර pwd කියලා ගහලා බලු home-user කියලා හෝ home- අපි වෙන මගේ නම් තිබුණ home-power කියලානේ. අන්න එතෙන්ට යන්නේ කොහොමද කියන එක තමයි මේ කියන්නේ. එතෙන්ට යන ක්‍රම මේකෙදි මේ කීපයක්ම තියෙනවා. ඒ කියන්නේ කොහේ හිටියත් කෙලින්ම home directory එකට යන්න පුළුවන් ක්‍රම තමයි මේ තියෙන්නේ cd කියන command එක ගහලා යන්න පුළුවන් cd මෙතන එනවා මේක මෙතන පොඩි mistake එකක් තියෙනවා මෙහෙම නෙමෙයි එක්ක cd command එක විතර හරිද එක්ක cd command එක විතරක් එක්ක cd එක මෙන්න මේ ලකුණ ගහන්න ඕන නැත්නම් cd $home ගහන්න ඕන right ad ගහන්න ඕන Can you distinguish the difference between among CD, CD dot and CD double dot? Now CD double dot is done. I can create a previous directory.
CD කියනකෙ මොකද කරන්නේ දැන් දන්නවා CD කියනකෙ CD කියන එක නිකන් ගැහුවොත් ඔයා කෙලින්ම home directory එකට යනවා හරිද ඊට CD dot ගැහුවොත් එන්නේ මුකුත් වෙනසක් වෙන්නේ නැහැ ඒකෙම තමයි ඉන්නේ හැබැයි මේ ඒ අදාළ folders reload වෙන වගේ සිද්ධිය තමයි වෙන්නේ මේ එහෙම නැතු වෙන්න මුකුත් වෙනසක් වෙන්නේ නැහැ right අපි මේ commands උනම try කරලා බලමු මම දැන් ඉන්නේ home directory එකේ නෙමෙයි මම දැන් ඉන්නේ root එකේ bin එකේ මම නිකන් CD ගහලා enter කරොත් මං කලින් අපි මුලින් හිටිය home-pawn කියන මේ directory එකට ගිහිල්ලා තියෙනවා හරිද right ඊට පස්සේ right ඊට පස්සේ අපි දැන් CD අනිත් commands දෙයක් බලමු අපි දැන් ආයි පස්සට යමු මම දැන් ආයි ඉන්නේ root folder එකේ අපි මේක ගහලා බලමු එතන අපි ඉස්තනක් තියලා මේ මාක් එකද මේ මාක් එකේ තියෙන්නේ escape command escape key එකට පොඩ්ඩක් යටින් තියෙන right අපි back to home directory එකට right ඊට පස්සේ අපි බලමු අනිත් command එක dollar home කියන එක මම ආය යන්න root directory එකට ඔන්න මම දැන් ඉන්නේ root directory එකේ එතකොට මම ආය type කරන්නම් cd dollar home right එනම් back to home directory එතකොට ඒ commands යතරි එක මම හැදලා තියලා හිතනවා right ඊට පස්සේ තමයි අපිට හොඳ ගානක් තියෙන්නේ ටිකක් දිග කොටසක් තියෙනවා මේකෙන් තමයි ඉතුරු ඔක්කොම ටික කරන්නේ right එතකොට මේ කියනවා create tx cricketers.txt using vi editor එක use කරලා හදන්න කියලා කියනවා මෙන්න මේ file එක මේ මෙතන තියෙනවා ක්‍රිකටර්ස් ලගේ නේම්ස් ඇන් ඒගොල්ලන්ගේ කන්ට්‍රි එක මේ විස්තර ටික දාලා සේව් ඇන් ක්විට් කරන්න කියලා දෙනවා ෆයිල් එක right හරි අපි හදමු මේ එතකොට මම මේ ටික කොපි කරගන්නම් මේක අපි ටයිප් කරන්න ඕනේ එහෙම කොපි කරලා පේස්ට් කරමු alright ඔයාලා කොපි පේස්ට් එක දැන් මේ virtual machine use කරන අය කොපි පේස්ට් එක හරියට ඒ කියන්නේ වැඩ කරන්නේ නැත්නම් සාමාන්‍යයෙන් වැඩ කරන්නේ නැහැ ඩිට් මේ ඒ කියන්නේ by default වැඩ කරන්නේ නැහැ ඔය මේ ඔයගේ virtual box එකේ ඔයගේ අදාළ virtual machine එකේ settings වල ගිහිල්ලා ඒකේ තියෙනවා advanced settings වල shared clipboard කියලා එකක් තියෙනවා ඒක bidirectional දෙන්න right එතකොට මේ ඔයාලට copy කරගත්තේම මේකේ paste කරන්න මේකෙන් copy කරා වෙන තැනක paste කරන්න පුළුවන් right හරි එතකොට මේක අපි යන්න ඕන vi cricketers.txt එකට එතකොට ඒකේ අපි insert mode එකට ගිහිල්ලා මෙතන අපි ඉස්සෙල්ලා folder එකක් හදලා ඉගෙන හොඳයි හැබැයි මම folder එකක් හදලා ඉන්නම් මේකට කොහෙටද execute exit දොන්න මම දැන් ඉන්නේ pwd ls අපි ඩෙස්ක්ටොප් එකට ගිහිල්ලා අපි පුරුදු විදිහට හදමු මේකේ right mkdir ඒ කියන්නේ ඩිරෙක්ටරි එකක් හදමු අපි lab2 කියලා මම lab2 එකට ගිහිල්ලා ඒකේ මේ cricketers.txt එක හදන්න right ඒක insert mode එකට ගිහිල්ලා අපි මෙතන paste කරගමු control v ගහුවොත් මේක නම් paste වෙන ගන්න මේක තියෙනවා හිතන්නේ shift insert ആയി තමයි මම මත මට හරියට මත නැහැ. ඔයාලට ඒක පොඩ්ඩක් ගහලා බලන්න මේ නැත්තම් right click කරලා paste කරා. paste කරා right. හරි. ඊට පස්සේ අපි මේක save කරගමු. colon wq quotation mark. right. ඊතර මට cat command එකෙන් බලන්නම්. cricketers.txt right. අපේ ෆයිල් එක ලස්සනට ග්‍රේට් වෙලා තියෙනවා right හරි එතකොට ඒ කොටස හරි ඊට පස්සේ අපිට කියනවා command redirection and pipe mechanism ගැන තමයි මේකෙදි අපිට අයිඩියා එක දෙන්න යන්නේ දැන් මෙන්න මේ command එක use කරොත් අපි බලමු මෙන්න මේ command එක දුන්නොත් මොකද වෙන්නේ කියලා හරි ඊට පස්සේ right මේ command එක දීලා බලමු මේකේ වෙන්නේ වෙන එක මම ඔයාලට කියන්නම් head කියලා කියන්නේ උඩ ඉඳන් ගන්න දැන් අපේ text file එක තියෙනවා මෙතන cricketers.txt කියන file එකේ උඩ ඉඳන්
රෝස් පහක් හරිද? උඩ එන රෝස් පහක් එටේල් කියන ෆයිල් එකට සේව් කරන්න කියලා කියන්නේ ඔගෙ. හරිද? ওই আইডিয়া එක තමයි දෙන්නේ මම ඒක කරලා පෙන්වන්නාලු එතන. head dash file කියලා කියන්නේ file rows මොන ෆයිල් එකෙන්ද cricketers.txt එකෙන් අපි head tail කියලා මම ඒකට head tail කියලාම දාමුනේ අපි වෙන නමක් දෙනවා කියලා බැලුවා. නැහැ head tail කියලාම දාමුකෝ. එතකොට එයාගේ ෆයිල් extension එක මේගොල්ලෝ දීලා නැහැ මේකේ. එතකොට ඒගොල්ලෝ ෆයිල් එකක් තමයි. හැබැයි extension එක නැතුව නිකන් normally ෆයිල් එකක් විදියට save කරනවා ඒක. එතකොට head කියලා කියන්නේ උඩේ ඉඳන් dash 5 කියලා කියන්නේ rows 5ක් මොකෙන්ද cricketers.txt කියන එකෙන් මේ කියන්නේ මොකද්ද write කරන්න. අර write කරන්න මොකේද head tail කියලා ෆයිල් එක. right. එතකොට අපි දැන් මෙතන තියෙන ෆයිල්ස් බලුවොත් අපි මට මෙතන බලා ගන්න පුළුවන් cricketers.txt එකේ head tail කියන ෆයිල්ස් දෙයි බලා ගන්න පුළුවන්. right. එතකොට මම මෙතන get cricketers.txt එක මම මෙහෙම ගන්නවා. get අපි head tail එකක් ගමු. right. එතකොට ඔයාලට මෙතෙන්දි බලා ගන්න පුළුවන් right මෙතෙන්දි බලා ගන්න පුළුවන් right මේකේ මුළු ඔක්කොම ක්‍රිකටර්ස් ලා ටික ඉන්නවා. මේක ඉන්නේ මුල් පහ විතරයි. හොඳට බලා ගන්න පුළුවන් මැතිව් හයිඩන් ගෙන් පටන් ගෙන කපිල් දේව් ඉන්දියා කියන දඬ වෙනකම්ම තියෙනවා. හරිද? right. ඊට පස්සේ ඔය අනිත් පැත්තරම අපිට යූස් කරන්න පුළුවන් මේ tail command එකත් ඒ විදියටම. right. එතකොට අපි බලමු. ඔන්න මම මේක clear කරගන්නම්. tail dash 5 ඒ කියන්නේ tail කියන්නේ යට ඉඳන් උඩට rows 5ක් ගණන් කරන්න කියලා තමයි කියන්නේ. cricketers.txt write කරන්න head tail කියන්නේ අපි කලින් ෆයිල් එකේ තමයි මේක දැන් මේ write කරන්න කියලා කියන්නේ. එතකොට මොකද වෙන්නේ දැන් අපි දැන්ටත් head tail ෆයිල් එකේ උඩ ඉඳන් පහක් ලියලා තිබ්බේ. දැන් මේකෙන් යට පහ ලියන්න කියලා කියනවා. එතකොට වෙන්නේ අර ටික නැති වෙලා මේ ටික ලියවෙන එක තමයි වෙන්නේ. හරිද? දැන් මේ command එකෙන් කියන්නේ write කියන එක. තව command එකක් තියෙනවා append කියලා command එකක්. හරිද? ඒ append කියලා කියන්නේ ওই තියෙන ටික දැන් මේ ටිකක් තියෙනවා ඒ ටිකටම යටින් එකතු කරන්න කියලා තමයි append එකෙන් කියන්නේ. ඒ කියන්නේ ඒකට දෙනවා මේ විදිහේ marks දෙකක්. හරිද? ඊතල දෙකක් වෙනවා මේ විදිහට. මේක max mark එක කියලා කියන්න පුළුවන්. මේ marks දෙකක් වෙනවා අපිට. හරිද? දැන් මෙහෙම දුන්නොත් මේක වෙන්නේ අර තියෙන ටිකම අයුඩින් ඕවර් රයිට් වෙන එක තමයි වෙන්නේ. හරිද? එතකොට අර head ටික නැති වෙලා යනවා tail ටික එනවා. right. එතකොට මම මෙතන cat අපි cricketers.txt එක ඉස්සෙල්ල ගමු. ඊට පස්සේ මම head tail එක ගන්නම්. එතකොට අපිට බලා ගන්න පුළුවන් මුල් අපි මුලින් ලිව්ව පහ නෑ. හරිද? අන්තිම පහ තමයි තියෙන්නේ. රාහුල් ඩේවිඩ් ඉන්දියා තියෙනවා. ශමින්දවා ශ්‍රී ලංකා. ඒ ටික තියෙනවා. අන්තිම පහ තමයි මේක අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ. right. ඊට පස්සේ එළිය පොඩ්ඩක් වහින්න ගත්ත ගණන් ගන්න එපා. චූටි නොයිස් එකක් එයි. right. හරි. එතකොට මේකෙදී අපිට කියන්නේ අහන is it the same head tail that you observed earlier? no කියන එක තමයි answer. කලින් එකම නෙමෙයි. මොකද අරක over write වුණා. හරිද? ඊට පස්සේ කියනවා run the command sequence මෙන්න මේක ඉස්සෙල්ලා run ගන්න. හරිද? මෙන්න මෙතනින් බෙදෙනවා. මේ ටික ඉස්සෙල්ලා run ගන්න. ඒ කියන්නේ head dash 5 කියලා කියන්නේ අර මුල් පහ head tail කියන ෆයිල් එකේ සේව් කරන්න. ඊට පස්සේ cat head tail tail කියන එකේ tail පහක් අරගෙන ඊට පස්සේ කියනවා මෙන්න මේක. අපි දැන් කලින් යූස් කරපු එකම තමයි. අපිට කියනවා append කරන්න කියලා. right. ඔන්න දැන් ඒකේ මෙන්නේ මෙහෙමයි. අපි දැන් අර කියන්න ඕන අපි මුලින්ම කරමු ආයි. හරිද? අපි දැන් අපේ head tail කියලා ෆයිල් එකක් තියෙනවා. මේක txt කියලා ගන්න.
නෑනේ නිකම්මනේ ගන්න කියලා කියන්න. එතකොට අපි ගමු මේකේ head dash 5 cricketers.txt එක head tail එක මේව කරන්න. cat head tail right. එතකොට අන්තිම පහ තමයි මග් ගාව තියෙන. මම මෙතන cricketers.txt එකත් මේ පෙන්වන්නම්. මෙතන අන්තිම පහ නෙමෙයි මුල් පහ තියෙන. මොකද අපි head dash 5 ගැහුවේ. ආයි එතකොට ආයි කලින් තිබුණේ අන්තිම පහ ඕවර් රයිට් වුණා උඩ පහත් එක්ක. හරිද? රයිට්. ඊට පස්සේ අපිට දැන් කරන්න කියන්නේ පල්ලෙහා ටික මෙයාට append කරන්න කියලා. හරිද? දැන් අපි append කරමු. tail dash 5 cricketers.txt. ඔන්න මාක්ස් දෙයක් ගහුවා. එතකොට append වෙන එක වෙන්නේ අර දැන් head එකේ තියෙන ටිකම යට ටිකට tail එකේ ටික එනවා. හරිද? එතකොට මම මේකට දෙන්න ඕන head tail කියන file එක. right. එතකොට මම cat head tail කියන එක බලන්නම්. අන්න දැන් අපිට බලන්න පුළුවන් මම cricketers.txt එක ගන්න. දැන් උඩ පහ උඩින් තියෙනවා. හරිද? මැතිව හයිඩන් ඉන්නම් කපිල් දේව වෙනක උඩ පහ තියෙනවා. ඊට පස්සේ යට පහෙන් ආයි රාහුල් ඩේවිඩ් ඉන්දියා කියන තැන ඉඳන් ටොම් රොබින්සන් ඉංග්ලන්ඩ් කියන තැන එනකන් එනවා. රයිට්. ඔන්න ඕක තමයි මේ ඔයි කමාන්ඩ්ස් වලින් කරන්නේ හෙඩ් ටේල් කමාන්ඩ්ස් වල. රයිට්. හරි. එතකොට ඒකට කියනවා කමාන්ඩ් රීඩිරෙක්ෂන් කියලා. අර මේ මාකේට තමයි ඒ සිද්ධිලි කියන්නේ. හරිද? රයිට්. එතකොට ඒකේ පොඩි මේ එකක් මම ඇන්දොත් මෙතන මේ ටික අපි කරමු. රයිට්. එතකොට අදිනේ මේ මාක්කෙන් කියන්නේ රයිට් කියන එක මේ මාක්කෙන් කියන්නේ ඒ කියන්නේ මාක්ස් දෙකක් આવුවොත් ඒක append. මම මවුස් එක ලියන්නේ වඩා ගෑන් ගන්නවා මේක. රයිට්. ඊට පස්සේ මේ මාක්කෙන් කියන්නේ රීඩ් කියන එක. රයිට්. ඔන්න ඒ ටික තමයි අපි දැනගන්න ඕන. රයිට්. හරි. ඊට පස්සේ ඔක පොඩි නොට් එකක් දාලා තියන්න. රයිට්. ඊට පස්සේ මෙන්න මෙහෙම මේක තමයි පයිප් මෙකනිසම්. ඊට පස්සේ තියෙන පයිප් මෙකනිසම් කියන්නේ ඒක තමයි මේ ටික කියන්නේ මෙන්න මේකට තමයි පයිප් මෙකනිසම් එක කියලා කියන්නේ. රයිට්. ඒ කියන්නේ දෙකක් අපි මේකෙදි වැඩ දෙයක් කමෙන්ට් කරන්න යන්න. දැන් මේකේ බලුවොත් cat cricketers.txt කියන එක අපි රීඩ් කරනවා. ඒකේ මෙන්න මේ වගේ වැඩක් කරනවා. හරිද? මම මේක ඔයාලට පෙන්නන්නම්. මේක අපි ගමු මේ විදියට. මම මේක කොපි කරලා right. එතකොට මේක කියන්නේ මේක. හරිද? මුලින් මෙන්න මේ command එක ඔයාලා දාන්නවා. ඒ කියන්නේ concatenate cricketers.txt කියන එක අපිට පෙන්වන්න. ඊට පස්සේ pipe mechanism එකක් දාලා මෙන්න මේ දේවලුත් මේකට add වෙන්න කියලා කියන idea එක තමයි දෙන්නේ. මොකද cut කරන්නලු dash f කියලා කියන්නේ fields. හරිද? fields කියලා කියන්නේ it's like columns. හරිද? දැන් අපේ මෙතන මේ ගත්ත මේ තියෙන කොලම් 1. ඊට පස්සේ මේ තියෙන කොලම් 2. මේ තියෙන කොලම් 3. ඊට පස්සේ තව එකක් තියෙනවා. ඒක කොලම් 4. දැන් දෙවෙනි එක ගත්තොත් මුත්තයියා මුරලිදර. නව නේම් එක තියෙන්නේ ෆස්ට් කොලම් ඇන් සෙකන්ඩ් කොලම්. කන්ට්‍රි එක තියෙන්නේ තර්ඩ් කොලම් ඇන් ෆෝර්ත් කොලම්. මේකේ ශ්‍රී කියන එක තර්ඩ් කොලම් තියෙනවා. ලංකා කියන එක ෆෝර්ත් කොලම් තියෙනවා. දැන් ඕස්ට්‍රේලියා කියන එක තර්ඩ් කොලම් එකේ විතරක් තියෙන කන්ට්‍රි එක. ඒක ෆෝර්ත් කොලම් එකේ වැලුවොත් මුකුත් නැහැ. නල් වැලුව එකක් තියෙන්නේ. රයිට්. ඒ විදියට. එතකොට ෆීල්ඩ්ස් 3rd and 4th කඩන්න කියලා තමයි කට් කරන්න කියලා තමයි මේක කියන්නේ. ඊට පස්සේ මේ -d එකෙන් කියන්නේ මෙතන තියෙනවා මේ
right dash d එකෙන් කියන්නේ මෙන්න ඊට පස්සේ තියෙන මෙන්න මේ mark එකෙන් තමයි කඩන්න කියලා කියන්නේ right fields third and fourth අපි කඩන්නේ කොතනින්ද මෙන්න මේ blank is තැනක් තියෙන තැන ඒ කියන්නේ දැන් මෙතන ගත්තොත් මෙතන අපි fields ටික වෙන් වෙන්නේ අපේ blank එකකින් හරිද කෙනෙක්ට වෙන මොකක් හරි ඕන වෙන දෙයක් ගන්න පුළුවන් නම් slash command එකක් හරි නැත්නම් මොකක් හරි unique දෙයක් එතෙන්ට තමන් කැමති විදිහට ගන්නත් පුළුවන් ඒ ෆයිල් එකක් රයිට් කරන්න පුළුවන් මේ විදිහට. දැන් අපි නම් මෙතන පොඩි ස්පේස් එකක් තියලානේ. ස්පේස් එකෙන් තමයි අපි ෆීල්ඩ්ස් ටික කඩන්න කියලා කියන්නේ. right? එතකොට මේ කොටස බලමු. right. cat cricketers.txt ඊට පස්සේ කට් කරනවා dash f3 and 4 dash d මෙතන පොඩි ස්ථනක් තියෙනවා right එතකොට මොකක් දුන්නේ මේකේ දැන් අපිට 3rd and 4th කියලා කියන්නේ countries ටික එතකොට countries ටික ඔක්කොම මේ විදියට කැඩිලා concatenate වුණා මොකෙන්ද cricketers.txt කියන ෆයිල් එක නේද ඒ කියන්නේ cricketers ලා නැතිව මෙතන countries ටික විතරක් ආ හරිද ඊට පස්සේ ඊළඟ command එකේ තියෙනවා cut third and fourth column with sort sort කියන මේකත් pipe mechanism එකත් මේකට එකතු කරන්න කියලා මේකටම එකතු කරන්න ඕන sort කියන එක දැන් ආවලම කලින් ගත්ත previous commands ගන්න මම ආයෙ කියන්නම් මේ arrow keys use කරන්න right up down keys they use කරන්න. එතකොට ඔයාලා කලින් කරපු ටිකක් මේකේ යම් history එක save වෙලා තියෙන ඒ ටික ගන්න පුළුවන්. හරිද? right. එහෙම තමයි මම ඉක්මනට මේක මනසට type කරේ. අනික සමහර commands තියෙනවා පොඩ් ටිකක් type කරලා tab key එක press කරාම auto එක මේ fill කර ගන්න. ඒ වගේ commands උත් තියෙනවා. හරිද? පොඩක් පාවිච්චි කරද්දී use කරලා බලන්න. right. එතකොට sort කියන එකෙන් වෙන්නේ මොකද්ද? ascending order එකට sort කරනවා. එතකොට A අකුර තියෙන ඒව මුලින් ඇවිල්ලා තියෙනවා. ඊට පස්සේ E I ඒ විදිහට ඇවිල්ලා තියෙනවා. right. හරි. ඊට පස්සේ by observing previous commands write the names of the cricket players after sorting them to names.txt. අන names.txt කියලා ෆයිල් එකකට cricket players ලගේ නම් ටික දාන්න කියලා කියනවා. අපි දැන් පොඩ්ඩක් ක්‍රිකටර්ස් ලගේ ලිස්ට් එක ගමු. දැන් නම් ටික තියෙන්නේ ෆස්ට් කොලම් ඇන් සෙකන්ඩ් කොලම් නේ. එතකොට ඒ ටික තමයි අපි names.txt එකට දාන්න ඕන. right. ඉස්සෙල්ලා අපි cat කරමු cricketers.txt එක pipe mechanism එක දාලා මම කට් කරනවා dash f fields 1 and 2 dash d ගහලා මොකෙන්ද මේව කරන්නේ histanak space saving ඒ වගේම තව pipe mechanism මම අපිට මේකට එකතු කරන්න පුළුවන් අනත්ත අපිට අපි write කරන්න ඕන ඒ නිසා කෙලින්ම මේක දීලා write කරා නම් හරි අපි file name එක දෙමු names.txt right එතකොට මම ls-l කියලා ගහලා බලුවොත් මෙතන අපිට බලන්න පුළුවන් names.txt file එක හැදිලා තියෙනවා ඒක අපි concatenate කරලා බලමු right sort කරන්න මතක වුණා right sort කරලා ආයෙම එතෙන්දී අපිට pipe mechanism එක use කරන්න ඕන ආයි sort හරිද right එතකොට අපි cat කරමු names.txt එක right දැන් අපි බලා ගන්න පුළුවන් හරියට sort වෙලා මේක තියෙනවා ඉස්සෙල්ලාම A අකුරෙන් ඇවිල්ලා තියෙනවා ඊට පස්සේ C ඔහොම G K අන්තිමට T අකුර ඇවිල්ලා තියෙනවා මේ විදියට right එතකොට sort කරනවා අපි pipe mechanism එකක් දාලා sort කරපු එක තමයි කරන්නේ right හරි ඊට පස්සේ තියෙනවා මෙන්න මෙහෙම command එකක් මේකේ වෙන්නේ මොකක්ද කියලා මේකේ දැන් මේ grep කියන එකෙන් අත්‍තරම කරන්නේ මේ patterns වගේ අඳුර ගන්නත් තමයි කරන්නේ අපි මේක try කරලා බලමු මෙතනම right එතකොට මම මේ ටික clear කරගන්නම් cat cricketers.txt
dash n dash n එක ගැන අපි කතා කරමු dash n ශ්‍රී ලංකා right ඔගෙදි කියන්නේ මෙහෙම දෙයක් හරිද එතකොට දැන් මේකෙදි කියන්නේ ශ්‍රී ලංකා කියන pattern එක තියෙන අයව concatenate කරන්න කියලා ආයේ මෙන්න මේ txt cricketers.txt file එක right ඒක අපි බලමු මේකෙදි බලා ගන්න පුළුවන් අපි දැන් catmancricketers.txt එක ගන්නම් ඒකේ මුත්තය මුල්ලිදරන් දෙවෙනි row එකේ තමයි හිටියේ එතකොට මෙතනින් දෙක කියලා අංකෙත් ඇවිල්ලා තියෙනවා ඒ row number එක තමයි ඇවිල්ලා තියෙන්නේ ඊට පස්සේ මුත්තය මුල්ලිදරන් අපි හෙව්වේ මොකද්ද අපි pattern එක ශ්‍රී ලංකා කියන pattern එක right එතකොට මේ විදිහට ඊට පස්සේ හතරවෙනි column එකේ මේ විදිහට හතරවෙනි column එකේ බලන්න පුළුවන් sorry හතරවෙනි row එකේ ඊට පස්සේ 10th row එකේ සමින්ද වාස් ඉන්නවා 10th row එක බලන්න පුළුවන් ඒ විදිහට හරිද right එතකොට grep command එක තමයි pattern එක මේව කරන එක අපි ඕනනම් pattern වෙන pattern එකක් දැම්ම අපි ඕස්ට්‍රේලියා කියලා දැම්ම ඔස්ට්‍රේලියා right එතකොට ඕස්ට්‍රේලියා ඉන්න මුලින් මැතිව හයිඩන් ඉන්නවා ඊට පස්සේ ආයි 6 එකේ mark pog ඉන්නවා ඒක බලන්න පුළුවන් ඒ විදිහට අපි ඒ වැරදිලා මේක dash n command එක දුන්න නැත්නම් මේක අපිට මොකද්ද වෙන්නේ මේ row number එක බලා ගන්න බෑ නිකන් data ටික print කරනවා විතරයි. හරිද? row number එක නැතුව මේ විදිහට data ටික normally print කරන එක තමයි කරන්නේ. right? ඒක තමයි dash n එකේ කතාව. right. ඊට පස්සේ අපිට තියෙනවා මේකේ තියෙනවා write the names of the Sri Lankan cricketers to file SL rick names write the names of the Australian cricketers to write හරි එතකොට අපි ඉස්සෙල්ලාම cat කරමු cricketers.txt එකෙන් ඊට පස්සේ අපි pattern එක හඳුනගමු grip Sri Lanka ඒ ටික අපි ලියමු මොකදද sl crick names.txt right එතකොට ls dash l එක බැලුවොත් අපිට sl crick names.txt එක ඇදලා තියෙනවා බලා ගන්න පුළුවන් right එතකොට ඔන්න ඔය විදියට බලා ගන්න පුළුවන් හරිද දැන් අපිට මේක ශ්‍රී ලංකා කියන නමත් සෙට් වුණා ශ්‍රී ලංකා කියන නමත් අයින් කරන්න පුළුවන් ඔයාලු මොකද්ද අර මේ f එක දාලා මේ කියන්නේ කට් කරගත්තු තේ ටික කට් කමාන්ඩ් එක යූස් කරලා අපි දැන් කලින් කරා වගේ මෙතෙන්දි මෙන්න මේ විදිහට ආ යූස් කරලා බලන්න පුළුවන් අපි ඔන්න එහෙම කරලා බලමු ඉතින් කලින් කමාන්ඩ් එක ගන්නම් ඒකටම අපි මෙතෙන්ටම මේව කරගමු කට් dash f 3 1 2 ඉදරයින් අපිට ගන්න ඕනේ 1 2 dash d අනයිඩ් right එතකොට අපි cat එක ගහලා බලමු sl crick names වලද right දැන් අපිට ශ්‍රී ලංකා name එක නැතිව ඒ විදිහට ගන්න පුළුවන් දැන් ඕස්ට්‍රේලියා එක ගන්නත් ඔහොමම තමයි මෙතන වෙනස වෙන්නේ file name එකයි මෙතන sl crick names නේ එතන අපි OSS crick names කියලා නම් ඒ වගේ මෙතන වෙන්න ඕන ඕස්ට්‍රේලියා ලියා වෙන්න ඕන right එතකොට cat ඕස්ට්‍රේලියාස් ලගත්තු මේ දෙර ගන්න පුළුවන් ඕස්ට්‍රේලියා කියන නම නැතුවම ඒ විදිහට right හරි ඊළඟට right ඊට පස්සේ තියෙනවා මේකේ o and o command එකෙන් අපිට කරන්න පුළුවන් පොඩි වැඩ ටිකක් තියෙනවා හරිද මේක කියනවා ඒ කියන්නේ දැන් insert mode එකේ ඉඳන් o අකුරක් එබුවොත් ඒකෙදි වෙන්නේ ඊට යට line එකට ගිහිල්ලා ආව insert එකනේ හරිද දැන් අපි මේක මේ කරන වැඩෙත් එක බලමු දැන් මේක කියනවා steve walk australia below the line consisting grandfather right අපි ඉස්සෙල්ල ගන්න ඕන cricketers.txt කියන එක right
එතකොට මේක ඉන්නවා කවුද? Grand Flower South Africa ඉන්නවා. හරිද? ඔව්. Grand Flower from South Africa ඉන්නවා. Steve Vogue Australia කියන එක නෑනේ. ඒ කියන්නේ මෙයාට ෆල්හැලා ඉන්න එක අපි Steve Vogue කියන එක ඇඩ් කරන්න කියලා මේ ගේනගොල්ල මෙතන කියන්නේ. හරිද? එතකොට අපි ඉස්සෙල්ල bi වලින් ගිහිල්ලා cricketers.txt එකට අපි insert mode එකට යන්නේ නැතුව මේකේ තියෙනවා පොඩි පොඩි lazy commands ටිකක් මේ ඇඩ් කරගන්න. හරිද? දැන් grand flower australia කියන එකට ගියා. හරිද? ඒකට ගිහිල්ලා එතන අර කොනට ගිහිල්ලා ආඩ් blink වෙන දන පේනවනේ. එතෙන්ට ගිහිල්ලා simple o above insert mode එකේ නෙමෙයි නිකන් ආ command mode එකේ ඉඳලා above ආ ඊට පල්ලෙහා line එක මේ වෙලාවට new line එකක් එනවා. ඒ වගේම insert mode එකට තෝයන මෙතන insert කියන එක බලා ගන්න පුළුවන් අපිට. දැන් අපිට අපේ data එක enter කරගන්න පුළුවන්. Steve Vogue Australia. Right? හරි. ඊට පස්සේ save කරගන්න පුළුවන්. දැන් මං ආයෙ ඉන්නේ ආයි insert mode එලියට ඇවිල්ලා. හරිද? ඊට පස්සේ කියනවා මෙතන Imran Khan Pakistan. Imran Khan Pakistan නෑ. අපිට කියනවා Sachin Tendulkar ඉන්දියාවට යටින් මෙන්න මෙතෙන්ට යටින් ඉම්රාන් ඛාන් පාකිස්තාන්න එක් කරන්න කියලා. රයිට්. එතකොට ඒකෙදී අපි බලමු උඩ එකට යන්නේ කොහොමද කියලා. දැන් සචින් තෙන්ඩුල්කාර්ට යටින් තමයි මේක අපිට දාන්න කියලා තියන්නේ. හරිද? අපි දැන් ටිම් ෆ්ලවර් සවුත් අප්‍රිකා කියන තැනට ගිහිල්ලා කැපිටල් ඕ ප්‍රෙස් කරොත් අපි එනවාද උඩ ලයින් එක නිව් ලයින් එකක් වෙලා ඒක ඉන්සර්ට් මෝඩ් එකට යන එක වෙන්නේ. රයිට්. එතකොට සිම්පල් ලෝ වලින් යට ලයින් එක ගත්තා, කැපිටල් ලෝ වලින් උඩ ලයින් එක ගත්තා. රයිට්. එතන මම මේක ඉම්රාන් ඛාන් පාකිස්තාන්. රයිට්. අපි මේක සේව් කරගමු. රයිට්. හරි. ඊට පස්සේ මේක කියනවා delete mark for Australia and paste it below line consisting Andy flower alright. ඒකට අපිට DDNP command එක use කරන්න පුළුවන්. දැන් DD command එකෙන් වෙන්නේ deleting a whole line. Right? P command එකෙන් වෙන්නේ paste කියන්නේ කලින් delete කරපු එක paste කරගන්න පුළුවන් අපිට. ඒතර මම ආයේ cricketers.txt එකට යන්නම්. අපිට කියනවා delete mark book. Right? ඒතර අපි මේ delete කරන්න මේකට ගිහිල්ලා insert mode එකේ නෙමෙයි ඊට කලින් DD press කරාම ඒක delete වුණා. Right? It has anti flyer flower South Africa. ඒකට ගිහිල්ලා ඊට යටින් අපි paste p දැම්මොත් Marco Gosselle anti flower ට යටින් වැටෙනවා වට බලා ගන්න පුළුවන්. Right? හරි. ඊට පස්සේ මේක කියනවා open the cricketers.txt file එක and cursor ගෙනියන්නලු team flower ඒකට ගිහිල්ලා, يعني අපිට replace කරන්න කියනවා මේකේ team ව Tom ගේ. හරිද? මේකේ ටිම් කියලානේ තියෙන්නේ මෙතන, මේ ටිම් ෆ්ලවර් කියලානේ තියෙන්නේ. අපිට ඒක ටොම් ෆ්ලවර් කියලා, එයාගේ ඇත්ත නම ටොම් ෆ්ලවර් කියලා මේ හදන්න කියලා කියනවා. එතකොට අපිට මේකෙදි ගිහිල්ලා ඉන්සර්ට් මෝඩ් එකේ නෙමෙයි, අනිත් අපිට ඉන්සර්ට් මෝඩ් එක කලින් ලැබෙන මෝඩ් එකේ තෙන්දී අපි අවශ්‍ය අකුර ගාවට ගිහිල්ලා R අකුර ප්‍රෙස් කරලා, R අකුර ප්‍රෙස් කරගම රිප්ලේස් කියන එකට යනවා. R අකුර ප්‍රෙස් කරලා අපිට පුළුවන් මෙතන අපි කැමති වෙනස් කරන්න ඕන එක අපි ටොම් කියලනේ හදන්න ඕන. මම ඕවා කර දුන්නේ. එතකොට මේ විදිහට චේන්ජ් වුණා. අපිට ඉන්සර්ට් මෝඩ් එකට යන්න නැතුව මේ වගේ පොඩි පොඩි චේන්ජස් කරගන්න පුළුවන්. හරිද? රයිට්. ඊට පස්සේ මේක ඉන් කමාන්ඩ් මෝඩ් එකේ තව තියෙනවා. ෂහීඩ් අල්බි පාකිස්තාන් කියන එකට ගිහිල්ලා රයිට්. CW කියන එකෙන් වෙන්නේ ඒ ඉන්න තැන ඉඳන් ඉස්සරහා තියෙන ටික ඩිලීට් කරනවා. හරිද? දැන් මෙතන තියෙන ෂහීඩ් අල්හි කියන එකට යන් අපි ආරයි මෙන්න මෙතන තියෙනවා ෂහීඩ් අල්හි පාකිස්තාන්. රයිට්. අල්හි නෙමෙයි, ආගේ නම අන්වර් කියන එක තමයි නම. හරිද? එතකොට අපි එල් අකුර ගාවට ගිහිල්ලා, හරිද, එල් අකුර ගාවට කර්සර් ගෙනහිල්ලා එල් අකුරේ ඉඳන් ඩිලීට් කරන්න තමයි ඕන අපිට. ඒකට CW කියන කමාන්ඩ් එක යූස් කරන්න පුළුවන්. එතකොට ආඩ වෙනවා මෙතන අයින් වුණා. ඒ වගේම අපි ඉන්සර්ට් මෝඩ් එකටත් ගියා. හරිද? ඊට පස්සේ අපිට මේකට අදාළ ටික ඇඩ් කරගන්න පුළුවන්. රයිට්. හරි. ඔය විදිහට තමයි CW command එක use කරන්නේ. රයිට්. එච්චරයි අපිට ගන්න තියෙන මේක සේව් කරන්න විතරයි. එතකොට lab sheet 2 එකේ වැඩ ටික ඉවරයි. ඊට පස්සේ කියනවා lab sheet 2 කියලා folder එකක් හදන්න. ඒකට cricketers.txt file එක move කරන්න කියලා. රයිට්. හරි. අපි ඒකත්
දැන් මේ කොහොමත් ක්‍රිකටස් ඩොට් අපි මේ ඉන්න ලැබ්ඩ කියල ෆෝල්ඩ එකන මේ අපි ඉන්න ලැබ්ඩ කියලගෙන මම මේකේ වෙන ෆෝල්ඩයක් හදන්න ටෙස්ට් කියලා අපි ඒකට මූව් කරමු මේ ක්‍රිකටස්.txt කියන එක. එතකොට අපිට පුළුවන් ඒකට mv command යූස් කරන්න. mv අපි මොකද්ද මේ කරන්නේ? ක්‍රිකටස්.txt ෆයිල් එක යවන්නේ කොහෙටද? මෙතන ඉඳන් ටෙස්ට් කියන ෆෝල්ඩ එකට තමයි යන්නේ. එතකොට අපි මෙතන ls-l ගහුවොත් අපිට මෙතන ක්‍රිකටස්.txt එක බලා ගන්න බෑ. හැබැයි අපි ටෙස්ට් කියන ෆෝල්ඩ එකට ගිහිල්ලා ඒකේ ls-l ගහුවොත් අපිට බලා ගන්න පුළුවන් ඔන්න cricketers.txt කියන ෆයිල් එක තියෙනවා. රයිට්. හරි. මේ විදිහ තමයි ලැබ් ෂීට් 2 එක අවසන් වෙන්නේ. ටිකක් දිගයි වීඩියෝ එක. මේ ලැබ් ෂීට් උත් දිගයිනේ. මේක නිසා ඕල් මොන හරි මේකේ නොතේරෙන දණ්ඩයක් තිබුණා, ප්‍රශ්න ටිකක් තිබුණොත් දාන්න. ඒ වගේම channel එක like කරලා subscribe කරලා comments දාන්න. ඕල් මොන හරි ප්‍රශ්න තියෙනම් ඒ දේවල් අපි ඊළඟ වීඩියෝ හම්බෙමු. එතන සුබ දවසක්.